Hey guys, welcome back to my channel. ඔන්න අද වීඩියෝ එක පොඩ්ඩක් වෙනස් වර්ගයේ වීඩියෝ එකක් තමයි මම ඔයාලට ඉදිරිපත් කරන්න යන්නේ. මොකද මේ වීඩියෝ එකේ මං හිතුවා ඔයාලට ඉංග්‍රීසි ඩයලොග්ස් මගින් කොහොමද අපි ස්පෝකන් ඉංග්‍රීසි එක ඩෙවලොප් කරගන්නේ කියන එක ගැන කියලා දෙන්න. මේකට හේතුව තමයි මේ ඩයලොග්ස් වලින් අපිට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. අපිට ඉංග්‍රීසි phrases ගන්න පුළුවන්, නොදන්න ඉංග්‍රීසි grammar ගොඩක් දේවල් මේ ඩයලොග් මගින් අපිට ඉගෙන ගන්න පුළුවන්. මං කලින් වීඩියෝස් වලින් කරලා දීලා තියෙනවා ඉංග්‍රීසි phrases ගැන වීඩියෝස් කීපයක් සහ ඉංග්‍රීසි grammar ගැන වීඩියෝස් කීපයක්. ඔයාලට පුළුවන් ඒ වීඩියෝස් බලන්න. සහ ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයා අපේ channel එක ඉස්සරෝම බලන කෙනෙක් නම් ඔයාලට පුළුවන් අපේ channel එක subscribe කරන්න. එතකොට මේ වගේ ඉංග්‍රීසි ඩයලොග්ස් ගැන කියලා දෙන ඉංග්‍රීසි වීඩියෝස් ඔයාලට ඉක්මනින්ම බලා ගන්න පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. Hey Harry! Hello Tom! Haven't seen you for ages. How are you doing? I am doing good. And you? Getting on well. By the way, how is your studies? Is it going well? Oh yes, these days I am so busy with my studies. I have been selected for the University of Cambridge. Oh really? My congratulations. If my memory is right, you are also in Japan. How is their life? Not bad. It flows like a river. Sorry, Harry. It's time for my bus. It's alright. I'll see you again. Bye. See you again. Okay guys, දැන් අපි බලමු මේ ඩයලොග්ස් වල තියෙන සිංහල තේරුම් එක්ක මේවායින් අපිට ගන්න තියෙන වැදගත් කරුණු මොනවද කියලා. ඉතින් මේ ඩයලොග් එකේ චරිත දෙක තමයි ටොම් සහ හැරි. මේ ටොම් සහ හැරිගෙන් ඉස්සරෝම ඩයලොග් එක පටන් ගන්න ටොම්. ටොම් කියනවා hello හැරි කියලා. hello හැරි කියන්නේ මොකද්ද? කොහොමද හැරි කියන එක. ඒක සරලයි. ඔයාලට තේරෙනවා ඒක. ඊළඟ එක බලමු. ඊළඟ එක තමයි hello Tom, haven't seen you for ages. How are you doing? Hello Tom, haven't seen you for ages. How are you doing? ඒ කියන්නේ මෙයා කියනවා hello Tom කියලා. hello Tom කියන්නේ කොහොමද Tom කියන එක. haven't seen you for ages. haven't seen you for ages කියන්නේ මෙතනදී haven't කියලා ගන්නෙ I haven't seen you for ages. ඒ කියන්නේ මම ඔයා ගොඩක් කාලෙකින් දැක්කේ නැහැ. කවුරු හරි ඔයා ගොඩක් කාලෙකින් දැක්කේ නැත්නම් එයාට කියන්න පුළුවන් haven't seen you for ages. නැත්නම් I haven't seen for ages කියලා කියන්න පුළුවන්. කාලෙකින් ඔයාව දැක්කේ නැහැ. අන්න ඒක තමයි මේකේ තේරුම. haven't seen you for ages. ඊළඟ එක තමයි how are you doing? how are you doing කියන්නේ මම කලින් වීඩියෝ එකකින් ඔයාලට කියලා දුන්නා phrases වීඩියෝ එකකින් කියලා දුන්නා ඔයාලට කොහොමද කියන එක. ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකක් බලන්න. ඔයාලට කොහොමද කියන එක විදි ගැන කියද්දි මම මේක ඔයාලට කියලා දුන්නා. how are you doing කියන්නේ ඔයාලට කොහොමද කියන්නේ how are you කියන එකටම තවත් සමාන පදයක්. හරි ඊළඟ එකට යන්න. Tom කියනවා I am doing good and you. I am doing good and you. I am doing good කියන්නේ I am fine. මම හොඳින් කියන එකට සමාන තේරුම. And you කියන්නේ ඔයාට කොහොමද කියන එක. ඊට පස්සේ හැරි අපිට ඉන්නේ හැරි. හැරි කියනවා getting on well. By the way, how is your studies? Is it going well? Getting on well. By the way, how is your studies? Is it going well? Getting on well කියන්නේ හැමදේම හොඳින්. කියන්නේ හොඳින් ඉන්නවා කියන අදහස තමයි getting on well කියන එකෙන් තේරුම. By the way කියන්නේ මොකක්ද? By the way කියන්නේ ඒක නෙවෙයි. අපිට මොකක් හරි මාතෘකාවක් වෙනස් කරන්න පුළුවන් නම් by the way කියලා අපිට දාන්න පුළුවන්. by the way කියන්නේ සිංහලෙන් මොකද්ද? ඒක නෙවෙයි. උදාහරණයක් විදිහට අපිට කියන්න පුළුවන් by the way, how is your girlfriend? අන්න ඒ වගේ. ඒක නෙවෙයි කොහොමද ඔයාගේ ගෑල් ළමයා. අන්න ඒ වගේ තේරුමක් තමයි by the way එකකින් කියවෙන්නේ. ඊට පස්සේ තියෙනවා how is your studies? how is your studies කියන්නේ කොහොමද ඔයාගේ ඉගෙනීම් කටයුතු. how is your studies? is it going well? හොඳින් කරගෙන යනවද? ඒක තමයි මේකේ තේරුම. is it going well කියන්නේ හොඳින් කරගෙන යනවද? ඊළඟට ඉන්නවා Tom. oh yes, these days I am busy with my studies. I have been selected for the University of Cambridge. පළවෙනි එක මොකද්ද? oh yes. ඔව් කියන එක. ඊළඟට තියෙනවා these days I am
busy with my studies. මේ දවස්වල මම කාර්යබහුලයි මගේ අධ්‍යාපන කටයුතු එක්ක. ඊළඟට තියෙනවා I have been selected for the University of Cambridge. I have been selected. මොකක්ද ඒක? ඒක ඇවිල්ලා active වාක්‍යයනේ passive වාක්‍යය. I have been selected. මාව select කරගෙන තියෙනවා. මාව. ඒ හින්දා අපිට ඒ වාක්‍ය කියන්න ඕනේ passive voice වලින්. I have been selected කියන එක කියන්න ඕනේ passive voice වලින්. මාව තෝරාගෙන තියෙනවා. මාව select කරගෙන තියෙනවා. මොකේදද? For the University of Cambridge. Cambridge විශ්වවිද්‍යාලයට. ඊළඟ එක. හැරි කියනවා oh really my congratulations. හැරි කෙනෙක් කියනවා මෙතනදී ටොම්ට සුබ පතනවා. මගේ සුබ පැතුම් කියලා. ටොම් කියනවා if my memory is right, now you are also in Japan. How is their life? If my memory is right. මගේ මතකය හරිනම්. ඒක තමයි මේකේ තේරුම. If my memory is right කියන්නේ මගේ මතකය හරිනම්. Now you are also in Japan. දැන් ඔයත් ඉන්නේ ජපානයේ. ඒක තමයි මේකේ තේරුම. How is their life? How is their life කියන්නේ කොහොමද එහෙ ජීවිතේ? ඒ කියන්නේ ජපානයේ ජීවිතේ. මෙතන දෙයා කියලා තියෙන්නේ එහෙ කියන අදහස ගන්න. ඊළඟට Harry not bad. It flows like a river. මොකද්ද not bad කියන්නේ? Not bad කියන්නේ නරකමත් නෑ. It flows like a river. It flows like a river කියන්නේ ජීවිතේ සාමාන්‍ය විදිහට ගලාගෙන යනවා. අන්න ඒක තමයි මේකේ තේරුම. It flows like a river කියන එකෙන් මෙයා අදහස් කරන්නේ ජීවිතේ සාමාන්‍ය. ඊළඟ එක. Tom කියනවා sorry Harry. සමා වෙන්න Harry. It's time for my bus. It's time for my bus කියන්නේ මගේ බස් එකට වෙලාව හරි. කියන්නේ දැන් මෙයාලා දෙන්න ඉන්නේ ඇත්තටම බස් ස්ටේෂන් එක. ඉතින් බස් ස්ටේෂන් එකේදී Tom කියන එක්කෙනාට එයාගේ බස් එක එනවා. අන්න එතකොට අපිට කියන්න පුළුවන් it's time for my bus. ඒ කියන්නේ මගේ බස් එකට වෙලාව හරි. වාට මේක වාගේ වාක්‍ය වලින් කියන්න පුළුවන් it's time for my bus සහ it's time for my dinner, it's time for my lunch. අන්න ඒ විදිහට ඔයා හදාගන්න ඔයාගේ වාක්‍ය විදිහට it's time for දාලා noun එකක් කියන්න ඕනේ. ඒක ඔයා මතක තියාගන්න. ඔයාගේ වාක්‍ය වලින් හදාගන්න ඔයාගේ nouns දාන්න මේකට. ඒක හොඳ phrase එකක්. it's time for කියන එක. ඊළඟට Harry කියනවා it's all right. I will see you again. It's all right කියන්නේ ප්‍රශ්නයක් නෑ. අන්න ඒක තමයි it's all right කියන එකේ තේරුම. I'll see you again. I'll කියන්නේ මේ I will see you again කියන එක තමයි මෙතනදී මම කියන්නේ I'll see you again. ඒ කියන්නේ මම ඔයාව නැවත අය මුණ ගැහෙන්නම්. අන්තිමේටම මේ ඩයලොග් එක ඉවර කරනවා Tom කියන කෙනා bye see you again කියලා. නැවත හමු වෙමු කියන එක තමයි see you again කියන එකේ අදහස් වන්නේ. හොඳයි අද දවසේ ඩයලොග් එක මෙන්න මේක. Tom සහ Harryගේ මෙන්න මේ කතාව. ඉතින් වාට කරන්න තියෙන්නේ මේ ඩයලොග් එකේ වාට වැදගත් වෙන දේවල් කොලයක හරි පොතක හරි ලියාගෙන මේ දේවල් නිතර ප්‍රැක්ටිස් කරන්න. කට ඇරලා කියන්න. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙනකන් හැමෝටම සුබ දවසක්. Talk, say you'll give me all